भवता चक्रवालेषु अत्र गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमोक्खदं धम्मश्रवणकालो अयं वदन्ता धम्मश्रवणकालो अयं वदन्ता धम्मश्रवणकालो अयं वदन्ता नमो तस्य भगवतो अरहतो सम्मा संबुद्धस्य नमो तस्य भगवतो अरहतो सम्मा संबुद्धस्य नमो तस्य भगवतो अरहतो सम्मा संबुद्धस्य पुब्बे अननुसुते सुदम्मेषु चक्कुं उदपादि ज्ञानं उदपादि पञ्ञा उदपादि आलोको उदपादि श्रीमत् महासंगरत्नें अवसर कोलंबहते अपि विपस्सना भावना मध्यस्थानी रस्व सितिने बौद्ध ज्ञातिन्यतुलु कितुनु इस्लाम हिंदू श्रीलंका वासी मागे ज्ञाति वरुणी बुदुपियानन महंसेत तेमंगुल विसक दवसात उन्महंसे के सद्धर्मयात तिसरनयात मे लोके बौद्ध कितुनु इस्लाम हिंदू सकल लोकवासी मनुष्य अंट विरक् दिव्य ब्रह्मयंट सर्वसाधारण आगंग वसें अपे ज्ञाति नोय कंडायांगलट विधि सिटिया अपरिमित लोक सत्व्याट सतरापागत सत्व्यं सियलु मनुष्यं दिव्यं रूप अरूप ब्रह्मयं कियन सकल लोकवासींटम ज्ञाति वरुणि कवदावो जराव्याधि मरण जयगिन अमामहनिवनिं परमसनसिल्ल लबा दंडनं जराव्याधि मरणवलिन् निदहस्व मे बुदुपियानन वहंसे एसपियलेन मोहतक्वत् वर्णा करन्ने नेति मे संसारें एतरव सनसीम लबंडनं अद पिलिगत्तत् नेतत् तव अवुरुदु कोटि गानकट प्रकोटि गानकट कल्प गानकट पस्से उनत् बुद्ध धम्म संघयन तिसरने सहित मे आर्य मार्गे तोरा गंटोने ऐसा मम आराधना करना मगे ज्ञातींट बौद्धयन तिसरने पिलिबंद हुंद श्रद्धावें कटयुतु करंटोने बौद्ध नोवनत् अपे कितुनु इस्लाम हिंदू हा विनत् आगमिक ज्ञातीं एत् तिलोगुरु बुदुपियानन वहंसेटत् तिसरणेयटत् निगरु करन्ने नेतुव गुरुवरे हेटियट कौरुत् गौरव पेरतुव अपि कटयुतु करन्ट मे धर्मयेन प्रयोजन गन्ट उनन्दु वेन्न ओने मा अद मातृका हेटियट यदा गत्ते ज्ञातिवरुनि अप जीवत् वेन मे युगे कौरुत् उनन्दु वेन ए विद्यात्मक चिन्तनय पदनं करेगेन बुदुहामदुरंगे धर्मय ओबट हंदुन्वा दिन्ताय अद अप जीवत्वन लोके कौरुत् वेदगत्तनक् देनवा विद्यावट मेक विद्या युगयक् हेटियट सलकन ओनम देयक् पिलिगन्ट अपे तरुणय उगत्तय प्रबुद्धय पेरदिगाय अपरदिगाय कौरुत् कमति विद्यात्मकव पिलिगन्ट पुलुवन्नम् पिलिगन्ट नत्तम् प्रतिक्षेप करन्न मेक अपि अगे कलेतु समाजे संवर्धनय नमुत् ज्ञातिवरुणि विद्याव केन एक उनत् सबे सत्य दकिन्द तियेन एकम मिनुम कोदुव नेवि अद तियेन मिनुम कोदुवलिन् वेदगत् मिनुमक् तमा विद्याव नमुत् ज्ञातिवरुणि ए विद्यावट वडा अद बुदुदहम मीट अवरुदु देदास पंसिय पनहाकट इसर अपे तिलोगुरु बुदुपियानन महंसे मे लोकेट इदिरी पच्चल
මේ සද්ධර්මයේ ආගමක් නොවන සද්ධර්මයේ විද්‍යාවටත් වඩා ස්ථාවර පදනමක් තියෙනවා කියන එක මා සඳහන් කරන්න ඕන. විද්‍යාවට මුල් දැන දෙන මේ යුගයේ ලෝකයේ ආගම් ගැන අපි පොඩ්ඩක් සාන අපි අපේ අවධානය යොමු කළ යුතු තිබෙනවා. ඥාතිවරුනි, බුදු පියාණන් වහන්සේ ලෝකයේ කිසිම ආගමකට ආගම් අදහන අය ප්‍රතික්ෂේප කළේ නැහැ, අසීරු තත්වයකට පත් කළේ නැහැ. හැම දිනා සමගම සුහදව බුදු පියාණන් වහන්සේ කටයුතු කළා. සියලුම ආගමිකයන් සමග සුහදතාවයෙන් මනුෂ්‍යත්වේ නාමයෙන් සුහදතාවයෙන් ජීවත් වුණාට ඒ ආගම්වල උගන්වන ඉගැන්වීම් උන්වහන්සේ විචාරයට ලක් කළා. ඥාතිවරුනි, ආගම් ගැන කතා කරනකොට ආගම්වල විද්‍යාත්මක චින්තනයට ඉඩක් තියෙනවද කියන එක අපි පොඩ්ඩක් අවධානය යොමු කළ යුතු තිබෙනවා. මේවා ආගම් අවතක්සේරු කිරීමක් නෙමේ. අපි මධ්‍යස්ථව බැලුවොත් පින්වත්නි, ලෝකයේ සියලුම ආගම්වලට පදනම් වෙලා තියෙන්නේ භක්තිය. ආගම ගැන කතා කරනකොට අපි කියන්නේ ආගම භක්තිය කියලා. භක්තිය කියලා කියන්නේ ඥාතිවරුනි, අවබෝධයෙන් තොර ඇදහිල්ල. ගෞරවය හා බය පදනම් කරගත්ත කිසියම් අදෘශ්‍යමාන දෙවි කෙනෙක් ගැන හෝ අදෘශ්‍යමාන බලවේගයක් පිළිබඳව කිසිම ප්‍රශ්න කිරීමෙන් සොයා බැලීමකින් සාකච්ඡා කිරීමකින් තොරව ගෞරවය හා බය මුල් කරගත්ත ඇදහිල්ලටයි භක්තිය කියන්නේ. එතකොට ඥාතිවරුනි, භක්තිය විද්‍යාත්මක චින්තනයත් එක එකට යන්නේ නැහැ. ආගම්වල තියෙන මූලික ගෙන්වීම්වල භක්තියට තැනක් නැහැ, මේ විද්‍යාත්මක චින්තනයට තැනක් නැහැ. සෑම ආගමකම ඥාතිවරුනි අපි ගරු කරනවා. අපි සියලුම ආගමිකයන් සමග සුහදතාවෙන් සාකච්ඡා කරනවා. අදත් ලැබුණා ඒ කතෝලික මුස්ලිම් හින්දු ඥාතීන් සමග සුහද සාකච්ඡාවක් කරන්න විශ්වවිද්‍යාලේ. අපි අතර ගැටුම් නැහැ, අපි සහෝදරත්වයෙන් කටයුතු කරනවා. නමුත් ඥාතිවරුනි, ආගම් වල ප්‍රධාන ඉගැන්වීම් අනුව බලනකොට විද්‍යාත්මක චින්තනයේ ඉඩකඩන්නේ ආගම් වලට පදනම් වෙනවා. ඥාති මේ කියන විද්‍යාවත් එක්ක ඉස්සරහට යන්නේ නැති ප්‍රධාන ආකල්ප ලැයිස්තුවක් මං කියනකොට කියන්න. භක්තිය කියන්නේ භක්තිය, ඇදහිල්ල, දේව රහස්, සුද්ධ ලියවි, ඔය කියන ප්‍රධාන පදනම් හතර, කාරණා හතර විද්‍යාත්මක චින්තනයත් එක්ක ඉස්සරහට යන්නේ නැහැ. අයි කියන්නේ මොනවද ඒ කාරණා හතර? භක්තිය, ඇදහිල්ල, දේව රහස්, සුද්ධ ලියවි. එවැගේම ඥාතිවරුනි, ආගම් වලට මුල් වෙන මේ කියන ප්‍රධාන කාරණා හතරත් විද්‍යාත්මක චින්තනයත් එක්ක ඉස්සරහට යන්නේ නැහැ. මං කියනකොට කියන්න. ශ්‍රුතිය, ඒකාධිකාරිය, නියතිය. ශ්‍රුතිය ඒ කියන්නේ ඔය ඇසීමෙන් පමණක් පිළිගන්න, පරීක්ෂා කරන්න නැතුව ඔය ඇසීමෙන් පමණක් වේද මන්ත්‍ර වාගේ වේද වාගේ දේවල් ශ්‍රුතියෙන් පිළිගන්න දේවල් විද්‍යාවත් එක්ක යන්නේ නැහැ. ශ්‍රුතිය, නියතිය කියන්නේ සෑම ආගමකටම මුල් වෙලා තියෙනවා නියතිය. මොකද්ද නියතිය කියන්නේ? යම්කිසි දෙයක් ඒකාන්තයෙන්ම මේ හේතුවෙන් තමා වෙන්නේ, මේක වෙනස් කරන්න බෑ කියලා. ඒ නියතියේ කොටස් කීපයක් තියෙනවා. මං කියනකොට කියන්න. දේව නියතිය, දෙවියන් වහන්සේ මුල් තැන දීලා හැම දෙයක්ම දෙවියන් වහන්සේ නිසා සිදුවෙනවා කියලා කිව්වොත් අය ප්‍රශ්න කරන්න අත්හදා බලන්න ඉඩක් ලැබෙන්නේ නැහැ. දෛව නියතිය, දේව ආගම් වල තියෙන දේව නියතිය, නිර්මාණවාදී. අනික මොකද්ද? දෛව නියතිය. මක්කලි ගෝසාලයන් ඉදිරිපත් කළ දෛව නියතිය.
මේකට දෛවය කියන එක ඒක කාටවත් වෙනස් කරන්න බෑ කියලා කියන්නේ. ඒ වගේම නිගණ්ඨනාත පුත්තුතුමා ඉදිරිපත් කළ බුද්ධ කාලයේ හිටිය මහා වැදගත් දාර්ශනිකයෙක් මං බුදුහාමුදුරුවෝ ළඟට ගරු කරන ලෝකේ ආගම ශාස්ත්‍රූවරේ නිගණ්ඨනාත පුත්ත. එතුමා කිව්වා හැම දෙයක්ම කර්මයෙන් සිද්ධ වෙනවා කර්මය වෙනස් කරන්න බෑ කියලා. කර්ම නීතිය යන්නේ ඒක විද්‍යාවට අහු ඒ කියන්නේ නෑ. එතකොට ඓශ්වර්යයක් ශෘතිය නියතිය ඒකාධිකාරිය ඒකාධිකාරී කියලා කියන්නේ ඔතොරිටි. මේක දෙවියන් වහන්සේ තමයි මේ හැම දෙයක්ම කරන්නේ. මේක කාටවත් ප්‍රශ්න කරන්න බෑ. මේක දෛවයෙන් තමයි සිද්ධ වෙන්නේ. කාටවත් මේ ගැන ආයේ ප්‍රශ්න කරන්න අභියෝග කරන්න බෑ. මේ හැම දෙයක්ම කර්මයෙන් සිද්ධ වෙනවා. මේක කිසි කෙනෙකුට ආයේ බලක්මන්නත් බෑ ප්‍රශ්න කරන්නත් බෑ. ඒකට කියනවා මොකක්ද ඥාතිවරුනි? ඒකාධිකාරිය. ඒවා විද්‍යාත්මක චින්තනයක් එක්ක ඉස්සරහට යන්නේ. ඒ නිසා තමයි බුදු පියාණන් වහන්සේගේ ධර්මය ආගමක් හැටියට හඳුන්වන්න බෑ. අර අර ටිකටම තව එකක් මට එකතු කරන්න ඕන. අයිසරයක් කියන්නේ නියතිය ශෘතිය ඒකාධිකාරිය දෘෂ්ටිය. ඥාතිවරුනි සෑම ආගමක්ම දෘෂ්ටියක්. ආගමකින් තොරව මේ දෘෂ්ටියකින් තොරව ආගමක් නැහැ. ඒ නිසා සමහර දාර්ශනිකයන් විචාරකයන් කියලා තියෙනවා ආගම කියන්නේ දෘෂ්ටි බන්ධනයක් කියලා. සත්‍ය දකින්න බාධා කරන දෘෂ්ටි බන්ධනයක් හැටියට. බුදුරජාණන් වහන්සේ ඥාතිවරුනි මේ ලෝකේ ආගම් වලට මුල් වෙච්ච දෘෂ්ටි බන්ධන 62ක් ඉදිරිපත් කළා සාකච්ඡා කරලා තියෙනවා ධක්මජාල සූත්‍රයේ දීඝනිකායේ. කීයද ඥාතිවරුනි? 62ක්. දෘෂ්ටි කීයද? 62ක්. 64ක් තියෙන්නේ. ඔය සංඛ්‍යාව වරද්දාගන්න එපා. දෘෂ්ටි කීයද? 62යි. 64ක් තියෙන්නේ ඥාතිවරුනි. සමහර අය කලබල වෙලා වැරදි උත්තර දෙනවා. 64ක් තියෙන්නේ ඥාතිවරුනි කලා ශිල්ප. මොනවද? ලෝකේ කලා ශිල්ප 64ක් තියෙනවා. ඒ වගේම රජ කෙනෙක් රාජසභාවට යෑමට පෙළඳගත් ආභරණත් 64ක් තියෙනවා. වෙන මොකුත් නැහැ. වෙන මොකුත් නැහැ. එතකොට ආගම් වලට මුල් වෙන දෘෂ්ටි කීයක් තියෙනවද? 62ක්. මේවට බුදුහාමුදුරුවෝ අපි කියනවා මිත්‍යා දෘෂ්ටි කියලා. නමුත් දෘෂ්ටිය කියන එක මිත්‍යා. ඒ නිසා බුදුදහම දෘෂ්ටියක් නොවේ. බුදුරජාණන් වහන්සේ මේ ආගම් විචාරයට ලක් කරලා තියෙනවා. මං කිව්වා හැම ආගමක් එක්කම බුදුරජාණන් වහන්සේ සුහදව කටයුතු කළා. ඒ ආගමිකයන්ගේ අසපුවලට එහෙම ගිහිල්ලා ආරාමවලට ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ මාස දෙක තුන ඉඳලා තියෙනවනේ නේද? උරුවෙල කාශ්‍යපගේ ආරාමයේ මාස තුනක් හිටියා. එයා බෞද්ධෙක් නෙවෙයි. ඒ වගේම නොඑක් ආගමිකයන් සමග සාකච්ඡා පැවැත්තුවා. සුහදතාවයේ තිබුණා. නමුත් ඒක කිසිම ආගමක ඉගැන්වීමක් උන්වහන්සේ අනුමත කළේ නැහැ. ආගම් වල නැති ආගමික විචාරයක් බුදුදහමේ තියෙනවා. මේ ආගමික විචාරයේ බුදුහාමුදුරුව පටන් ගත්තේ ඥාතිවරුනි මංගල ධර්මදේශනයේ ඉඳලා. මොකද්ද බුදුහාමුදුරන්ගේ මංගල ධර්මදේශනයේ ඥාතිවරුනි කියන්න? ඔව් ධම්මචක්ක පවත්වන සූත්‍රය. බොහොම හොඳයි. මාත් එක්ක කතා කරනකොට මටත් පහසුයි. තනියෙන් අමාරුයි දේශනයක් කරන එක. ධම්මචක්ක පවත්වන සූත්‍රය. ධම්සප් පැවතුම් සුත්‍ර. මේකෙදි බුදු පියාණන් වහන්සේ ලෝකේ තියෙන සියලුම ආගම් අන්ත දෙකකට ඇතුළත් කරලා ප්‍රතික්ෂේප කළා. ද්වේමේ භික්කවේ අන්තා පබ්බජිතේන න සේවිතබ්බා. සත්‍ය ගවේෂණය කරන කෙනෙක් අනුගමනේ නොකළ යුතු අන්ත දෙකක් තියෙනවා. එකක් තමයි කාම සුකල්ලි කානු යෝගේ නමින් හඳුන්වන උච්ඡේද දුආදය. කියන්නේ උච්ඡේදවාදයේ කර්මයක් පුනර්භවයක් සදාචාරයක් පිනක් දහමක් කිසි දෙයක් පිළිගන්නේ මරණයෙන් පස්සේ අවසානයි. ඉන්න කල් ඉන්ද්‍රියම් පිනවන්න ඕනේ කියන ඉගැන්වීම කෙනෙක් වට කියනවා මොකද්ද? උච්ඡේදවාදී දර්ශනය.
අනික තමා අත්ත කිල මතාන යෝගයේ ඒකට ඇතුළත් වෙනවා සාහස්වතවාදී ලෝකේ සියලුම ආගම් බුදුදහම ආගමක් නොවේ සාහස්වතවාදී කියලා කියන්නේ ආත්මයක් විශ්වාස කරන සියලුම ආගම් ඒවට ඇතුළත් වෙනවා බ්‍රාහ්මණ ධර්ම හා ශ්‍රමණ ධර්ම ජෛන ආගම ඇතුළත් වෙනවා අර විදිහේ සාහස්වත දෘෂ්ටියකට මේ අන්ත දෙක බුදු පියාණන් වහන්සේ ප්‍රතික්ෂේප කළා මේ අන්ත දෙකට ලෝකේ සියලුම ආගම් සියලුම දර්ශන සියලුම විද්‍යා සියලුම ඉගැන්වීම් අන්තර්ගත වෙනවා ඒ වගේම තවත් වැදගත් සූත්‍රයක් අංගුත්තර නිකායේ තිකනිපාතේ තියෙන මහා තිත්තායතන සූත්‍රය කියන්නේ ඥාතිවරුනි මේ මහා තිත්තායතන සූත්‍රයේදී බුදු පියාණන් වහන්සේ ලෝකේ තියෙන සියලුම ආගම් දර්ශන දෘෂ්ටි වාද තීර්ථායතන තුනකට ඇතුළත් කරලා ප්‍රතික්ෂේප කළා මේ ත්‍රිතාර්ථන තුනට ලෝකේ සියලුම ආගම් ඇතුළත් වෙනවා මොනවද ලෝකේ හා සත්වයා සරුව බලදhari දෙවි කෙනෙක් මැව්වා කියන නිර්මාණවාදී ආගම් දෙක ලෝකේ හා සත්වයා දෙවි කෙනෙක් මැව්වා කියන එක පිළිගන්නේ නැති ලෝකේ හා සත්වයා අහේතුකව අපච්චව අප්‍රත්‍යව ඇති වුණා නිකම්ම ඇති වුණා කියලා හිතන අහුත්වා හෝසි අහේතුක අපච්චේවාදී ආගම් ඒවට ඇතන නාස්තික දෘෂ්ටි ඒ වගේම බුදුහාමුදුරන්ගේ කාලේ මම සඳහන් කළානේ සත්ශාස්ත්‍රවරුන්ගෙන් වැදගත් ශාස්ත්‍රවරයක් හිටියා කියලා කවුද නිගණ්ඨනාත පුත්තුමා එතුමා කර්මයේ උගන්වනවා පුනරුත්පත්තියක් ගැන උගන්වනවා ආත්මයක් ගැන උගන්වනවා පින්පව් දෙකක් උගන්වනවා කර්මක්ෂය කළ විමුක්තිය ලබන්න පුළුවන් කියන එකත් ඉගෙනනවා ඒ වුණාට බුදු දහමට වඩා 100ට 100ක් වෙනස් එතුමා මතක් කළා හැම දෙයක්ම පෙර කර්මෙන් වුණා ඒක නවත්තන්න බෑ කියලා එතකොට දෙවියන් වහන්සේගේ தත්ත්වේ කාටද බාර දුන්නේ පෙර කර්මයට බුදුහාමුදුරෝ ඒකත් ප්‍රතික්ෂේප කළා සියල්ල පෙර කර්මෙන් වෙනවා කියන එකත් තීර්ථය යතනියක් කියලා. ඔන්න ඥාතිවරුනි, එතකොට නවීන විද්‍යාව ගැන කියනකොට විද්‍යාත්මක චින්තනයේට පටහැනි අර මං කිව්ව දෙක. මොකද්ද? සාස්වත දෘෂ්ටි පටහැනි, උච්ඡේද දෘෂ්ටි පටහැනි. මහා තිත්තායතන සූත්‍රයේ උගන්වන විදිහට ඊශ්වර නිර්මාණවාදී විද්‍යාවත් එක්ක එකතු වෙන්නේ දෙවියන් මැව්වා කියන එක විද්‍යාව පිළිගන්නේ නැහැ. අහේතුකෝ මේ ලෝකේ හසත්වය ඇති වුණා කියන එක විද්‍යාව පිළිගන්නෙත් නැහැ. හැම දෙයක්ම පෙර කර්මෙන් වෙනවා කියන එක විද්‍යාව පිළිගන්නෙත් නැහැ. බුදුදහමත් මේ කාරණා තුනම ප්‍රතික්ෂේප කරනවා. එතකොට එතන හරි වැදගත් තැනක් මගේ ඥාතියින්ද තේරුම් ගන්න පුළුවන් බුදුදහමත් විද්‍යාවත් සරල සාමාන්තරව ගමන් කරන තැනක්. ලෝකේ තියෙන සියලුම ආගම් තීර්ථායතන තුනකට බෙදල බුදුදහමත් මේ ප්‍රතික්ෂේප කරනවා ඒ වගේම විද්‍යාවෙමුත් ඒ තීර්ථායතන තුන ප්‍රතික්ෂේප වෙනවා තවත් වැදගත් සූත්‍රයක් තමා ඥාතිවරුනි ආගමික ਵਿਚාරය ගැන කතා කරනකොට මජ්ක්‍ධිම නිකායේ සන්දක සූත්‍රය ඒ මජ්ක්‍ධිම නිකායේ සන්දක සූත්‍රයේදී ලෝකේ තියෙන සියලුම ආගම් දර්ශන වාද දෘෂ්ටි අටකට බෙදල ප්‍රතික්ෂේප වෙලා තියෙනවා ඒ වගේම තවත් සූත්‍රයක් තමා බ්‍රහ්ම සාමාන්‍ය ඵල සූත්‍රයේ බුද්ධ කාලයේ හිටිය ශාස්ත්‍රවරු 6 දෙනාගෙන දර්ශන සාකච්ඡා කළ ප්‍රතික්ෂේප වෙනවා. වැදගත් සූත්‍රේ මම මතක් කළා ආගම් 62කට බෙදල දෘෂ්ටි 72කට බෙදල ප්‍රතික්ෂේප වෙන්නේ මොන සූත්‍රයේද? අයියෝ කියන්නේ? බ්‍රහ්ම ජාල සූත්‍රය කියන්නේ? අනේ ඥාතිවරුනි මම අදත් මේ පිළිසෙට උපදෙස් දෙනවා දේශනයක් අහන්න එනකොට අත දම දම ඉන්නේ නැතුව සතහම් පොතකුත් අරගෙන ඉන්න ඕනේ. ඇවිල්ලා වැදගත් දේවල් ලියා ගන්න ඕනේ. ජනමාධ්‍ය තුලින් මේ දේශනය අහන මගේ ඥාතිින්ද දැන් මම ආරාධනා කරනවා තවම ඔබට ප්‍රමාද නැහැ. සතහම් පොතකුයි පෑනකුයි හොයා ගන්න. මේගොල්ලන්ට දැන් ගෙදර යන්න එපාය. නමුත් ඒ ඇයිට පුළුවන්. එතකොට ඥාතිවරුනි මේ බුදුදහමේ තියෙන විශේෂයක් තමයි මොකද්ද ආගමික ਵਿਚාරය මේ ආගමික ਵਿਚාරය නිසා බුදුදහම ඒ විද්‍යාත්මක චින්තනය ඇතුළත් වෙනවා බුදුදහමේ උගන්වන විද්‍යාත්මක චින්තනය හොඳට පැහැදිලි කරනවා මම මතක් කළා සෑම ආගමක්ම භක්ති ගෝචරයි
භක්තිය ඇදහිල්ල දේවරහස් නියතිය ශ්‍රුතිය ඒකාධිකාරය දෘෂ්ටිය ඒවට යටවෙල තියෙන්නේ ප්‍රශ්න කරන්න සාකච්ඡා කරන්න බෑ ප්‍රශ්න කරන්න තහනම් සමහර ඒවා ප්‍රශ්න කරන්න තහනම් ප්‍රශ්න කරොත් දඬුවම් විද්‍යාත්මක චින්තනයේට ඉඩක් නැහැ නමුත් බුදුදහමේ තියෙන ඥාතිවරුනි 100ට 100ක්ම විවෘතයි බුදුහාමුදුරෝ දේශනා කළා මේ ලෝකේ කාරණා තුනක් විවෘත කරොත් බබලනවා ආවරණ වුණොත් පිරිහෙනවා බබලන්නේ නැහැ කියලා මේ සූත්‍රයේ තියෙන්නේ මට මතකේ හැටියට අංගුත්තර නිකායේ තික නිපාතේ පටිච්චන්න වහන සූත්‍රයේ කියන්නේ ඥාතිවරුනි වහල තිබුණොත් බබලන්නේ නැති විවෘත වුණොත් බබලන කාරණා තුනයි ඒ කාරණා තුන තමයි මම කියනකොට කියන්නේ එක සූර්ය මණ්ඩලය දෙක චంద్ర මණ්ඩලය සූර්යා වලාකුලකින් වැහුනොත් කන්දකින් වැහුනොත් බබලනවද චంద్రයත් බබලන්නේ අනිත් එක බුදුහාමුදුරෝ දේශනා කළ සද්ධර්මය සද්ධර්මයේ වහගෙන පුස්තකාලෝට ඇතුළත් කරලා මල් පූජා කර කර දුන් අල්ලල්ල තිබුණොත් බබලන්නේ නැහැ පිරිහෙනවා නමුත් මේක පරීක්ෂා කරන්න කරන්න සාකච්ඡා කරන්න කරන්න ප්‍රශ්න කරන්න කරන්න අභියෝග එල්ලෙවෙන්න එල්ලෙවෙන්න විද්‍යාත්මක අභියෝග එල්ලෙවෙන්න එල්ලෙවෙන්න බුදුහාමුදුරෝ මේට අවුරුදු 2550කට ඉස්සර දේශනා කළ ධර්මය ඉරහඳ වාගේ බබලන්න පටන් ගන්නවා ඥාතිවරුනි වටිනව නේද ඒකෙම අනිත් පැත්තක් තියෙනවා ඒකත් මම මේ ආයෙත් කියන්න ඕනේ තමත් මේ ලෝකේ කාරණා තුනක් තියෙනවා ඥාතිවරුනි වහල තිබුණොත් රැකෙනවා විවෘත කරොත් ආරක්ෂා වෙන්නේ නැහැ ආවරණ කරන තරමට බබලන රැකෙන විවෘත කරන තරමට ආරක්ෂා වෙන්නේ නැති කාරණා තුනක් තියෙනවා එක බමුණන්ගේ වේද මන්ත්‍ර කියන්නේ යంత్ర මන්ත්‍ර වාගේ දේවල් රැකගෙන හිටියොත් බබලනවා ප්‍රශ්න කරන්න ගියොත් සාකච්ඡා කරන්න ගියොත් පරිශන කරන්න ගියොත් ඒ වගේ ඇති දෙයක් නෑ බලන්න කොච්චර වටිනවද මොකද්ද යంత్ర මන්ත්‍ර බමුණන්ගේ දෙක මිත්‍යා දෘෂ්ටි කියන්නේ බුදුහාමුදුරුව ප්‍රතික්ෂේප කළ දෘෂ්ටි 62ක් තියෙනවනේ නේද තීර්ථායතන කීයක්ද තුනක් තියෙනවනේ ඒවා වහල තිබුණොත් භක්තියෙන් ඇදහිල්ලෙන් යාඥාවෙන් ගෞරවයෙන් රැකගෙන හිටියොත් ඒවා ආරක්ෂා වෙනවා යම්කිසි කෙනෙක් ප්‍රශ්න කරොත් සාකච්ඡා කරොත් අභියෝගෙල්ල කරොත් විද්‍යාත්මකව පරීක්ෂණ කරන්න ගියොත් ඒ වගේ තියෙන සාර තත්ත්වය හා ස්ථා අස්ථාවර භාවයේ තහවුරු වෙනවා තුන්වෙනි කාරණය බුද්ධ වාස්තුවිද්‍යාවක් නිසා මම කියන්නම් අපි මේ කාන්ත පක්ෂය අය අකමැති වෙන්න එපා තුන්වෙනි කාරණේ තමයි කාන්තාව මේ ලෝකේ කාන්තාවට නිදහස ලබා දුන්නේ මහා ශ්‍රේෂ්ඨ සමාජ විප්ලවයක් කරේ අපේ තිලෝගුරු බුදු පියාණන් වහන්සේ කාන්තාවට කොතනවත් වුණාන්සේ අව탁සීරුවක් කරලා නැහැ කාන්තාවක් කියලා උපදින්නේ පෞකාරකමකින් කියලා බුදුහාමුදුරෝ දේශනා කළේ නැහැ ඒක බමුණු මතයක් පැහැදිලිනේ ඇයි මගේ ඥාතින් කාන්තාවක් වෙලා ඉපදුනේ ස්ත්‍රී පුරුෂ දෙගොල්ලම මිනිස්ය උප්පත්තියෙන් පුණ්‍යවන්තයි පෞකාරයකට මිනිස් ජීවිතයක් ලැබෙන්නේ නැහැ ඇයි කාන්තාවක් වෙලා ඉපදුනේ පිරිමි ළමෙක් වෙලා ඉපදුනේ නැති නිසා ඇයි මේ හාරිස්පත්තේ අරියවංශ අලංකාර හාමුදුරුව ඇතුළු මහා සංඝරත්නය හා මේ ඉස්සරහින් වාඩි වෙලා මේ ඉන්නේ මහත්තුරු ටික අපේ නිදහරිනේ මහත්තුරු සභාපතිතුමා ලේකම්තුමා අපේ අනිත් අය මේ පිරිමි වෙල ඉපදුනේ ගැහැණු ළමෙක් වෙල ඉපදුනේ නැති නිසා ඊට වැඩි වෙනසක් නෑ ඥාතිවරුනි උන්වහන්සේ කාන්තාවන්ට ලොකු ගෞරවයක් ලබල දුනා මම නම් කියනවා පිරිමියෙක් වෙනවට වඩා කාන්තාවක් වෙන එක වාසනාවන්තයි කියලා ඇයි පින්වත්නි පිරිමි අයට වඩා ජීවිතේ පිළිබඳ හරි අවබෝධයක් කාන්තාවකට ඉක්මනින් ලැබෙනවා ජීවිතේ දුක් පැත්ත ගැන අසාර පැත්ත ගැන මේ සංසාරයේ මේ භව සම්පත් වල තියෙන නිස්සාරකම ගැන පිරිමින්ට වඩා අත්දැකීමෙන් මේ ජීවිත පිළිබඳ ගැටලුව දුක්ඛ සත්‍යය ඉක්මනින් තේරුම් ගන්න පුළුවන් කාටද
කාන්තාවන් දරුවන් එහෙම ලබන නිසා එක දරුවෙක්වත් ලැබීමේ වාසනාව පිරිමින්ට ලැබෙන්නේ නැති නිසා ඒ අයට මේ දුක තේරෙන්නේ නැහැ පිනට දහමට උනන්දු වෙන්නේ නැහැ ඥාතිවරුනි අද බුද්ධ ශාසනය රැකෙලා තියෙන්නේ පන්සල් රැකෙලා තියෙන්නේ භාවනා මධ්‍යස්ථානේ රැකෙලා තියෙන්නේ කවුරු නිසාද කාන්තාව නිසා ඒ වගේම පිරිමින්ට වඩා කවදා නමුත් ඉක්මනින් නිවන් ලබන්නේ කවුද කාන්තාව කාන්තාවෙක් නැත්තම් ලෞතර බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙන්නේ නැහැ පසේ බුදු කෙනෙක් පහළ වෙන්නේ නැහැ රහතන් වහන්සේලා පහළ වෙන්නේ නැහැ මේ යුග පුරුෂෝ කවුරුවත් ජනාධිපතිවරු අග්‍රමාත්‍යවරු ඒ වගේම මහා ශ්‍රේෂ්ඨ දාර්ශනිකයෝ මහාත්මා ගාන්ධිලා වගේ අය අනගාരിക ධර්මපාලතුමා වගේ අය ඒබ්‍රහම් ලින්කන් වගේ අය ක්‍රිස්තුස් වහන්සේ වගේ අය ලෝකෙට පහළ වෙන්නේ අම්මා නැත්තම් පැහැදිලි නේද ඒ වුණාට ඥාතිවරුන බුදුහාමුදුරෝ දේශනා කළා කාන්තාවක් රැකෙන්න නම් පිරිමින් වගේ නිදැල්ලේ ජීවත් වෙන්න ගියොත් ආරක්ෂා වෙන්නේ නැහැ කාන්තාවන්ට පිරිමින්ට වඩා යංක්ෂි රැකවරණයක් ආරක්ෂාවක් තියෙන්න ඕනේ කියලා බුදුහාමුදුරෝ දේශනා කළා මේක 20 වෙනි සියවසට නෙමෙයි ඕනෑම සියවසකට ගැලපෙනවද ඥාතිවරුනි ආ මේක අද තේරුම් අරගෙන නැති අද කාන්තා වර්ෂය කියලා පිරිමින්ට වගේ 50ට 50 වගේ සමනිදහසකට වැඩ කරන්න ගිහිල්ලා අද වෙන්නේ මොකද්ද අර කාන්තාවන්ට තියෙන ගෞරවේ නැති වෙනවා එසා අපි රජයට යෝජනා කරනවා මේ කර්මාන්ත ශාලා නොඑක් ආයතන වල කටයුතු කරනකොට කාන්තාවකට කාන්තාවකේ ආරක්ෂාව සකස් වෙනකොට සහතික වෙන විදිහට මේ දවසේ වැඩමුළු එහෙම යොදන්න කියලා ඒක සප්ත ආර්ය ධර්ම වලට ඇතුළත් වෙනවා නේද කාන්තාවන්ගේ ගෞරවය ආරක්ෂා වෙන විදිහට ওই මැද පෙරදිග ගෘහාධිපතිවරුන්ගේ ගෙවල් වල බැල මෙහෙවරකම් කරන්නට වහල් වෙලදා මේ අපේ කාන්තාවෝ යවල ජාතික ආදායම සකස් කරන එක ඇත්ත වශයෙන්ම ඥාතිවරුනි ආත්ම ගෞරවයේ තියෙන පාලක පිරිසකට කොහොමවත් ගැලපෙන්නේ නැහැ එනිසා මම මේක මේ දිස්සර අපේ ජනාධිපතිතුමාටත් යෝජනා කළා මන් දවසකට සැරයක් තුනුරුවන් ඇඳලත් මේක මම ප්‍රාර්ථනා කරනවා අපේ කාන්තාවන් මේ වහල් වෙලඳා මේ යමනෙක ඉදිරි කාලේ නැවතිලා හොඳ ආත්ම ගෞරවයක් ඇතුව ඒ අයත් මේ රටේ සංවර්ධනීය දේට ඕනෑ කරන ශ්‍රේෂ්ඨ ශ්‍රමිකයන් බවට පත් කරගන්නට ගෘහයේ ගෘහණිය හැටියට ඒ වගකීම් ඇතුව පූජනීය තත්වෙන් කටයුතු කරන්නට කාන්තාවට අවස්ථාව ලැබීවා කියලා. එතකොට ඥාතිවරුනි කාරණා තුනක් විවෘත වුණොත් බබලන්නේ ආවරණ වෙන තරමට ආරක්ෂා වෙන තරමට බල බලනවා මොනවාද ඒ කාරණා තුන බමුණන්ගේ වේද මන්ත්‍ර දෙක මිත්‍යා දෘෂ්ටි තුන්වෙනි එක කුලකාන්තාව මේක බෞද්ධ කිතුණු ඉස්ලාම් හින්දු කාටත් හරි විවෘතයි නේද එතකොට ඥාතිවරුනි බුදු දහමේ තියෙන විවෘතකම විද්‍යාත්මක චින්තනය ගැන අපට දෙන්න පුළුවන් හොඳම සූත්‍ර රාශියක් තියෙනවා ත්‍රිපිටකේ එකක් තමා කාලාම සූත්‍රය අංගුත්තර නිකායේ තික නිපාතේ මහා වග්ගේ ඇතුළත් වෙන කාලාම සූත්‍රය මේක කාලාම කියන මේ සත්‍රියන්ට දේශනා කෙලී අද යොදා ගන්න යමක් සත්‍යද අසත්‍යද කියලා යොදා ගන්න තෝරන්න යොදා ගන්න මිනුන් දඩු 10ක්ම බුදුහාමුදුරෝ ප්‍රතික්ෂේප කළා මොනවද ඒත තුම් මේ කාලාම මා අනුස්සරේන ඇසූ තමරමින් ශ්‍රුතියෙන් කිසි දෙයක් පිළිගන්න එපා ඒ අහන දේ ඒ පැවත එන දේවල් වරදින්න පුළුවන් සමහරට අතරතුර එකතු වෙච්ච වැරදි දේවල් තියෙන්න පුළුවන් මා පරම්පරාය පරම්පරාවෙන් පිළිගත්ත තරමින් පිළිගන්න එපා පරම්පරාව අදහස වැරදි වෙන්න පුළුවන් මා ඉතිකිරාය මේක මෙහෙම වෙන්න පුළුවන් මේ විදිහට කාලයක් ඇවිල්ලා තියෙනවා ඓතිහාසික විදිහට මෙහෙම ඇවිල්ලා තියෙනවා කියලා ඓතිහාසික තොරතුරු අනුමත පිළිගන්න එපා ඒ තොරතුරු වැරදිින්ද පුළුවන් මා පිටක සම්පදානේන වැදගත් පොත්පත් වල තිබුණා කියලා අර විදිහට සුද්ධ ලියවිලි වල තිබුණා කියලා උනත් පිළිගන්න එපා ඒ වටේ වැරදි දේවල් එකතු වෙන්න පුළුවන්
මා තක්ක හේතු තර්කයට ගැලපුණාට පිළිගන්නේපා තර්කයෙන් පුළුවන් වැරදි දෙයක් නිවැරදි කරලා පෙන්වන්නට බුද්ධිවාදයේ එකංශයක් තමයි තර්කය බුදුරජාණන් වහන්සේ දේශනා කළා තර්කයට සත්‍ය අහු වෙන්නේ නැහැ භාෂාව ගැන හොඳ දැනුමක් තියෙන හොඳ මුකරි කෙනෙකුට පුළුවන් ඇත්ත බොරුව කරලා පෙන්වන්න උසාවිය කරනවා ඒක ඒක කරනවා නේද උසාවිය කරනවා දේශපාලන ක්ෂේත්‍රෙත් ඒක හොඳට කරනවා එහෙනම් තර්කානුනාට සත්‍ය නැහැ කියන්නේ බුදුහාමුදුරන්ගේ ධර්මයේ අතක්කවචරයි කියන්නේ මා ණය හේතු න්‍යායට ගැලපුණා කියලා පිළිගන්නත් තිබා න්‍යාය වල පරිදින්න පුළුවන් ඔන්න ඔතන හරි විද්‍යාත්මක තැනක් විද්‍යාවේ පිළිගන්න තර්කයේ න්‍යාය දෙකත් බුදුහාමුදුරෝ ප්‍රතික්ෂේප කළා ඇයි ඒකත් වරදින්න පුළුවන් කියලා මා බබ්බ රූපතාය මේක මෙහෙම වෙන එක සුදුසුයි මේක නොසුදුසුයි කියලා සුදුසුකම නොසුදුසුකම හිතලා පිළිගන්නත් එපා මා නිජ්ජා නක්කන්තියා දර්ශනයට ගැලපෙනවා කියලා පිළිගන්නත් එපා දාර්ශනික හැඟීම වරදින්න පුළුවන් මා සමනෝ ගරුති මේක මගේ ගුරුවරයා පිළිගෙන තියෙනවා මගේ ගුරු પરම්පරාව මේක පිළිගත් දෙයක් කියලා පිළිගන්නත් එපා කියලා අන්න ඥාතිවරුනි මේ විදිහේ චින්තනයේ පිළිබඳ මහා නිදහස පිළිබඳ මේ විදිහේ විවෘත නිදහසක් ලෝකයට අනාවරණය කළ එකම ශාස්ත්‍රවරයා තමයි තිලෝගුරු බුදු පියාණන් වහන්සේ අද වෙනකල් කිසිම ආගමකින් දර්ශනයකින් මෙච්චර නිදහසක් විවෘත වෙලා නැහැ තවත් එහාට වැදගත් වෙනවා පරිනිර්වාණ සූත්‍රයේ ඉදිරිපත් වෙනවා ඥාතිවරුනි මහා පදේශ හතරක් මේකත් හරි වැදගත් පිරිනිවන් පාන්ට කිත්ව බුදුහාමුදුරෝ මහා සංඝරත්නය අමතල දේශනා කළා මහණෙනි මාගේ ධර්මයේ පිළිබඳ කල්යන කොට වැරදි දේවල් එකතු වෙන්න පුළුවන් මේ හේතු නිසා කිසියම් දෙයක් නියම ධර්මයේ කියලා පිළිගන්න එපා එක පළවෙනි එක තමයි ඥාතිවරුනි මේවා සුත්ත සූත්‍රවල ඇතුළත් වුණා කියලා කෙලින්ම පිළිගන්න එපා සූත්‍රවලට පසු කාලේ වැරදි දේවල් එකතු වෙන්න පුළුවන් දැන් සුද්ධ ලියවිලියට එහෙම එකතු වෙලා තියෙනවානේ දෙවියන් අනුමත කරන්නේ නැති දෙවියන්ගේ පරම හතුරා වන යක්ෂයා අනුමත කරන පංච දුෂ්චරිත එකතු වෙලා තියෙනවානේ එසා බුදුහාමුදුරන්ගේ ධර්මවල තියෙන සුත්ත සූත්‍ර පිටකේ ත්‍රිපිටකයේ මේකට ඇතුළත් වෙනවා යංශි දෙයක් තිබුණා කියලා එකෙල්ලම පිළිගන්න එපා ඒක හොඳට ඉගෙනගෙන ඒක බුදුහාමුදුරන්ගේ මූලික ඉගැන්වීම් වලට ධර්මයට විනයට ගැලපෙනවා නම් පිළිගන්න ගැලපෙන්නේ නැත්නම් අතාරින්න සුත්තානුලෝම කියන්නේ කාලයක් යනකොට මේ සූත්‍ර විස්තර කරන්නට විස්තර කතා ඇතුළත් වෙයි අටුවා ටීකා සම්න ගැතපද එවට පසු කාලීන අදහස් එකතු වෙන්න පුළුවන්. ඔය ආවනේ අටුවා යුගයේදී නේද? ඒ නිසා ඒ සූත්‍ර වලට පසු කාලේ එකතු වෙච්ච ඒ සුත්තානු ලෝම වශයෙන් එකතු වෙච්ච අට කතා වාගේ දේවල් වල තියෙන තරමට පිළිගන්න එපා. අට කතා වුණත් පිළිගන්නේ මූලික බුදුහාමුදුරන්ගේ දේශනාවට ධර්මයට විනයට ගැලපෙනවා නම් පමණයි. නැත්නම් අතාරින්න. තවත් කාලයක් යනකොට ඥාතිවරුනි මේ ශාසනයේ පිරිස නිකාය වශයෙන් බෙදී. ඒ නිකාය වශයෙන් බෙදিলা නිකායාන්තර අදහස් එන්න පුළුවන්. සුත්ත, සුත්තානු ලෝම, ඒ වගේම ආචාර්යවාද. එතකොට තේරවාදී, මහා සාංගිකයන්, ඒ වගේම සම්මිතිය නිකායකයන් නේද? ඒ විදිහට එක එක නිකායාන්තර අදහස් එන්න පුළුවන් ධර්මයේ හැටියට. එහෙම ආවත් පිළිගන්න එපා. ප්‍රතික්ෂේප කරන්නත් එපා. අන්නේ වැදගත්. මතක් කළා මේක එකපාට පිළිගන්නත් එපා එකපාට ප්‍රතික්ෂේප කරන්නත් එපා මේ දවස්වල ධර්ම විනය ගැන නොඑක් විදිහේ දුරුමත ඉදිරිපත් කරන දේශකයෝ ඉන්නවා ධර්මයේ විකෘති කරලා බණ කියන අයත් අද පිරිස අතර ඉන්නවා ඥාතිවරුනි මම මේ කියන එක යයිට අනුමතයක් දෙන්න පුළුවන් ඒ නිසා මේක හරි වැදගත් සූත්‍රයක තිබුණු තරමට අටුවාවක තිබුණු තරමට නිකායාන්තර මතයක තිබුණු තරමට අනිත් එක අත්නෝ මතය තමන්ගේ දත් උගත්කම වැදගත්කම පඬිතකම බහුසුතකම මහාචාරිකම තිබුණ තලියට අර විදියට සුවාදීනම අත්නෝ මතිකව අදහස් ඉදිරිපත් කරන්න යන්න එපා ඒක
ඒක හොඳට එහෙම දෙයක් ඉදිරිපත් වෙනකොට ඒක හොඳට ප්‍රතික්ෂේප කරන්නත් එපා පිළිගන්නත් එපා ඒ කියන කතාව හොඳට අහලා ඒක තේරුම් අරගෙන ඉගෙනගෙන ඒක බුදුහාමුදුරන්ගේ මූලික ධර්ම විනයට ගැළපෙනවා නම් පිළිගන්න ගැළපෙන්නේ නැත්නම් අතාරින්න විද්‍යාත්මක චින්තනයේ නේද මෙතන අවුරුදු 2550කට ඉස්සර ඥාතිවරුනි බුදුහාමුදුර කොච්චර දුර දිග වදල අපට මේ ධර්මයේ නිර්මල ධර්මයේ අපට හඳුනා ගන්න උදව් කරලා තියෙනවා ඒ වගේම ස්වාක්කාතෝ පාටේ දහම් ගුණ 6 ගත්තාම එකක් එකක් විද්‍යාත්මක චින්තනයේට ඇතුළත් වෙනවා ඒහි පස්සිකෝ බුදු දහමේ නැ කොතනකවත් එන්න බලන්න එන්න මේ පිළිගන්න නැත්නම් ඔබට දේව දඬුවම් ලැබේ බුදු නාමයේ උගන්වන්නේ මොකද්ද ඕනෙම බෞද්ධයෙකුට කිතුනුවෙකුට හින්දු කෙනෙකුට ඉස්ලාමිකයෙකුට මාක්ස්වාදියෙකුට අන්තගාමීයෙකුට මොන උගතෙකුට ජගතෙකුට අපි ආරාධනා කරනවා ඒහි පස්සිකෝ එන්න මේ බුදුදහමේ කියන දේ ඇත්ත නැත්ද ඔබම පරීක්ෂා කර බලන්න එතකොට ඥාතිවරුනි බුදුදහම මහමත් විද්‍යාත්මක චින්තනයත් සරල සාමාන්තරව ගමන් කරනවා කියන එක හරි නේද ඔය තත්ත්වයේ ලෝකෙ වෙනත් කිසිම ආගමක නෑ ආන් මේ නිසා ඥාතිවරුනි විද්‍යාත්මක දියුණුව නූතන ආගම් වලට භක්ති ගෝචර ආගම් වලට දෘෂ්ටි වලට අභියෝගයක් වුණාට බුදුදහමට විද්‍යා දියුණුව අභියෝගයක් නොවේ ආශිර්වාදයක් පැහැදිලිනේ ආශිර්වාදයක් වෙනවා ලෝකේ සියලුම ආගම් වලට මුල් වෙලා තියෙන්නේ සම්මුති පද නම කියන්නේ මේකට ඉංග්‍රීසියෙන් කියනවා conventional base කියලා ආගම් වල තියෙන්නේ සත්‍ය හැටියට සම්මත කරගත්ත දේ ආගමෙන් ආගමට වෙනස් වෙනවා දෙවියන් වහන්සේ ආගමෙන් ආගමට වෙනස් පැහැදිලිනේ ලෝකේ මෙව්වේ එකම දෙවියන් වහන්සේ නම් ඒ දෙවියන් වහන්සේ ආගමෙන් ආගමට වෙනස් වෙන්න බෑ ස්වර්ග රාජ්‍ය ආගමෙන් ආගමට වෙනස් නිරය වෙනස් ආත්මය වෙනස් මොක්ෂය වෙනස් සත්‍යයෙන් වෙන්න බෑ මේකට හේතුව මොකද්ද පින්වත්නි ආගම් වලට මුල් වෙන්නේ සම්මුති පදනම ඒක විද්‍යාත්මක චින්තනයක් එක්ක යන්නේ සියලුම නූතන විද්‍යාවන්ට මුල් වෙන්නේ ඥාතිවරුනි සාපේක්ෂ පදනම කියන්නේ මේකට ඉංග්‍රීසියෙන් කියනවා රිලටිව් බේස් කියලා විද්‍යාත්මක ඉගැන්වීම් වලට න්‍යාය වලට සිද්ධාන්ත වලට පදනම් වෙලා තියෙන්නේ සාපේක්ෂ ගුණය විද්‍යාවෙන් කරන්නේ පරීක්ෂණ නිරීක්ෂණ වලින් ලැබෙන දත්ත හේතුඵල වශයෙන් ගැලපෙනවා නම් සාපේක්ෂව ගැලපෙනවා නම් සිද්ධාන්ත වශයෙන් ඉදිරිපත් කරන්නේ. නමුත් ඥාතිවරුනි මේ විද්‍යාවෙන් ඉදිරිපත් කරන සිද්ධාන්ත හා න්‍යාය විද්‍යාවේ දියුණුව සමග වෙනස් වෙනවා. ඒකයි බුදුහාමුදුරුවෝ පැහැදිලි කළේ මා තක්ක හේතු මා ණය හේතු මේට අවුරුදු 40කට ඉස්සර නොබෙල් ත්‍යාගයේ ලැබිච්ච සමහර සිද්ධාන්ත අද විද්‍යාවෙන් ප්‍රතික්ෂේප වෙලා තියෙනවා. එහෙමනම් යංගසි කෙනෙක් කිව්වත් බුදුදහම විද්‍යාවක් කියලා නූතන විද්‍යාවේ පදනම ගැන හිතලා ඒකෙන් බුදුදහමට ගෞරවයක්ද අගෞරවයක්ද? අගෞරවයක්. බුදුහාමුදුරෝ දේශනා කළ සිද්ධාන්ත කවදාකවත් විනාශ වෙන්නේ නැහැ. නමුත් විද්‍යාවෙන් ඉදිරිපත් කරන සිද්ධාන්ත විද්‍යාවේ දියුණුවත් සමග දැනුගත්කමේ දියුණුවත් සමග තාක්ෂණයේ දියුණුවත් සමග උපකරණවල දියුණුවත් සමග කාලෙන් කාලෙට වෙනස් වෙනවා සංශෝධනය වෙනවා පිළිගත් සිද්ධාන්ත බිඳ වැටෙනවා අලුත් සිද්ධාන්ත ඉස්මතු වෙනවා එහෙමනම් අපි පැහැදිලිව කියන්න ඕනේ බුදුදහම විද්‍යාවක් නොවේයි ඒ වුණාට බුදුදහමේ උගන්වන ඉගැන්වීම් වල විද්‍යාත්මක පදනමක් විද්‍යාත්මක චින්තනයක් තියෙනවා කියලා. ඔය තත්ත්වයේ යටතේ මම මෙතනින් එහාට කතා කරන්නේ. පැහැදිලි නේද? ඥාතිවරුනි බුදුරජාණන් වහන්සේ දේශනා කළ ධර්මයට මුල් වෙන්නේ ආගම් වලට පදනම් වෙච්ච සම්මුති පදනම නොවේ. මේක වෙනස් ආගමෙන් ආගමට වාගේ වෙනස් වෙන්නේ නැහැ. නූතන විද්‍යාවට මුල් වෙච්ච සාපේක්ෂ පදනම නොවේ. එනිසා ලෝකේ කොතනින් කොතරම් විද්‍යාවෙන් තාක්ෂණයෙන් නව දැනුමෙන් ඉස්සරහට ගියත්
මීට අවුරුදු 2550කට ඉස්සර දේශනා කළ එකම කාරණයක්වත් කවදාකවත් ප්‍රතික්ෂේප වෙන්නේ නැහැ. බුදුදහමට මුල් වෙලා තියෙන්නේ බුදුහාමුදුරෝ දේශනා කළ ඒ ආර්ය සත්‍යයට සද්ධර්මයට මුල් වෙලා තියෙන්නේ කිසිම ආගමක දර්ශනීයක විද්‍යාවක නැති ආර්ය සත්‍ය පදනම කියන්නේ ඥාතිවරුනි. Noble truth base. මොකද්ද මේ ආර්ය සත්‍ය කියන්නේ? බුදුහාමුදුරුවෝ මේ ආර්ය සත්‍ය නිපදවෙවිනේ මේක බුදුරජාණන් වහන්සේ ලෝකයට මවල ඉදිරිපත් කළේ නෑ මේ ආර්ය සත්‍ය ලෝකේ බුදු කෙනෙක් පහළ වුණත් නැතත් බුද්ධ ශාසනයක් පැවතුණත් නැතත් ජන සමාජයේ පිළිගත්තත් නැතත් ආර්ය සත්‍ය කවදත් ලෝකේ වළංගුව පවතිනවා මිනිසාට තේරුම් ගන්න බැරිද මොකද්ද ඥාතිවරුනි මේ ආර්ය සත්‍ය කියන්නේ බුදු කෙනෙක් පහළ වුණත් නැතත් බුද්ධ ශාසනයක් පැවතුණත් නැතත් බෞද්ධ ජනතාවක් හිටියත් නැතත් ජන සමාජයේ පිළිගත්තත් නැතත් ලෝකේ හා සත්‍ය පිළිබඳ හැමදටම වළංගුව පවතින යථා තත්වය කියන්නේ යුනිවර්සල් රියැලිටි ලෝකේ කවදත් වළංගුව පවතින ස්වාභාවිකත්වය Universal naturality ලෝකේ කවදත් කවුරු පිළිගත්තත් නැතත් ලෝකේ හා සත්‍යය පිළිබඳ හැම කාලයකම වළංගු වෙන ධර්මතාවය Universal law and order එතකොට මේක බුදුහාමුදුරුව පහළ වුණත් නැතත් මේක පවතිනවා නමුත් මේක බුද්ධ ශාසනයක් නැති කාලේ මිනිසුන්ට තේරුම් ගන්න බැරුව කාලේ වැලි තලාවෙන් යටපත් වෙනකොට නොඑක් ආගම් ඉදිරිපත් වෙල නොඑක් දෘෂ්ටි මිනිසු අල්ලාගෙන මේ ආර්ය සත්‍ය තේරුම් ගන්න බැරිව දෘෂ්ටි මාලාවක දෘෂ්ටි ජාලාවක අතරමං වෙල ජීවත් වෙනවා නමුත් කවදා හරි ලෝකේ ඥාතිවරුනි යංගිසි කෙනෙක් බෞද්ධ කතෝලික මුස්ලිම් හින්දු කියලා ભેදයක් නැ ඕනම කෙනෙක් බුද්ධ ශාසනයක් නැති කාලයක පාරමී ගුණ දිනු කරලා බෝධිසත්වෙක් බවට පත් වෙලා තවත් එහාට මහා පරිේශණයක් කරලා මේ ලෝකේ කිසි කෙනෙකුට දෙවියෙකුට බ්‍රහ්මයෙකුට තේරුම් ගන්න බැරුව කාලේ වැලි තලාවෙන් යටපත් වෙලා තියෙන ලෝකේ හා සත්‍ය පිළිබඳ ආර්ය සත්‍ය බඹයක් පමණ ජීවිතේ තුලින් ආර්ය මාර්ගේ ගමන් කරලා විදර්ශනා ප්‍රඥාවෙන් ජීවිතේ තුලින් අවබෝධ කරගෙන නැවතත් ලෝකයට අනාවරණය කරලා දෙනවා එතකොට මේ ආර්ය සත්‍ය බුදුහාමුදුරුවෝ මවනවද නැහැ මේක නිපදවනවද නැහැ යටපත් වෙච්ච දෙයක් මතු කරලා පෙන්වනවා සමේ කවදාකවත් වෙනස් වෙන්නේ නැති වෙන්නේ මේ ආර්ය සත්‍ය ඇතුළත් වෙන මූලික ඉගැන්වීම් එකක්වත් ලෝකේ වෙන කිසිම ආගමක නැහැ දැන් මම ඒ ප්‍රධාන ඉගැන්වීම් ටික මම ඉක්මනින් කියාගෙන යන්න එක අනිත්‍ය සිද්ධාන්තය කියන්නේ ත්‍රිලක්ෂණය හේතුඵල ධර්මය ලෝකය හා සත්වයාගේ මෙවුන් කරුවන් පස් දෙනාමන පංච නියාම ධර්ම සදාකාලික ආත්මයකින් තොර සදාකාලික නිර්මාණවාදී දෙවියෙකුගේ පාලනයකින් තොරව ස්වයං ක්‍රියාකාරීව හේතුඵල චක්‍රයට අනුව ක්‍රියාත්මක වෙන කර්ම ධර්මය කියන්නේ පුනර්භව ධර්මය චතුරාර්ය සත්‍ය ධර්මය ඔය කියන ඉගැන්වීම් වලින් එකක්වත් ලෝකේ වෙන කිසිම ආගමක නැහැ දැන් මං වෙලාව හැටියට ඥාතිවරුනි නම මට පැයක්වත් යනවා විද්‍යාත්මක චින්තනය ගැන කියන්න මං කරුණු කීපයක් ওই ප්‍රධාන ඉගැන්වීම් නූතන විද්‍යාවෙන් අද වෙනකොට කොච්චර ඔප් දුරට ඔප් වෙලා තියෙනවද කියන එක මම පැහැදිලි කරලා දෙන්න බලාපොරොත්තු වෙනවා බොහොම ඉක්මනින් වේගවත්ව මට කියන්න වෙනවා ඒක අනිත්‍ය සිද්ධාන්තය කියන්නේ අනිත්‍ය සිද්ධාන්තේ ලෝකේ කිසිම ආගමක නැහැ හැම ආගමකම උගන්වනවා නিত্য සදාකාලික శాశ్వත පදාර්ථ ගානනාවක් ගැන සදාකාලික දේවල් ආගම් වල තියෙනවා මොනවාද සදාකාලික දේවල් පින්වත්නි ඔව් දෙවියන් වහන්සේ කියන්නේ ඒවා ලාස්ටින් ගෝඩ් දෙවියන් වහන්සේ සදාකාලිකයි ආගම් වල කියන හැටියට
everlasting hell කියන්න සදාකාලික නිරය everlasting heaven සදාකාලික ස්වර්ගය everlasting self සදාකාලික ආත්මය everlasting immortality සදාකාලික අමරණීයත්වය ඔය ලැයිස්ත හැම ආගමකම තියෙනවා ඔය එකක්වත් බුදුහාමුදුරුව පිළිගත්තේ නැහැ බුදුහාමුදුරුව දේශනා කළා සෑම දෙයක්ම අනිත්‍යයි සබ්බේ සංඛාරා අනිත්‍යයි හේතු ප්‍රත්‍යයෙන් හටගන්න හැම දෙයක්ම අනිත්‍යයි වය ධම්මා සංඛාරා ඇති වෙන හැම දෙයක්ම නැති වෙන සුළුයි එතකොට මේ සිද්ධාන්තේ බුදුදහමේ විතරයි තියෙන්නේ මේක නූතන විද්‍යාව පිළිගත්තේ නැහැ මීට අවුරුදු 40කට ඉස්සර විද්‍යාව කිව්වා මීට අවුරුදු 40කට ඉස්සර ඥාතිවරුනි පරමාණු වාදය ගැන කියනකොට පරමාණුව නිට්ටයයි කියලා පරමාණුව නිට්ටයයි පරමාණු වාදයේ පියා හැටියට දැන් සලකන්නේ ඩෝල්ටන් නේද ඔව් නමුත් පරමාණු වාදයේ පියා ඩෝල්ටන් නෙමෙයි පින්වත්නි බුද්ධ කාලයේ සමීපව හිටිය Demetrius කියන ග්‍රීක දාර්ශනිකයා මේ පරමාණු කියන වචනේ ඉංග්‍රීසි වචනේ ඇටම් මේක හැදලා තියෙන්නේ ඇටෝමා කියන ග්‍රීක වචනයෙන් ඇටෝමා කියන්නේ කපන්න බැරි කඩන්න බැරි විශ්ලේෂණය කරන්න බැරි ස්ථීර සාර මූලද්‍රව්‍ය විද්‍යාඥයෝ පරමාණුව නිට්ටයයි වෙනස් වෙන්නේ නැහැ කියලා 1950 ගණන් වල අපි ඉස්කෝලේ SSC පන්ති ඉන්නකොට 55 විතර පරමාණු 60ක් විතර හොයාගෙන තිබුණා. නමුත් ඥාතිවරුනි දැන් පරමාණු 100 ගණන් 178ක්ද හොයාගෙන තියෙනවා. මේ පරමාණුව කඩන්න බෑ විශ්ලේෂණය කරන්න බෑ කියන එකයි අය නිගමනය කළේ. නමුත් 20 වෙනි සතවර්ෂයේ මුල් භාගයේ එංගලන්තයේ විද්‍යාඥයෙක් ජීවත් වුණා රදර්ෆර්ඩ් කියලා. මේ රදපට් කියන විද්‍යාඥයා ඥාතිවරණි පළමු වරට ලෝක ඉතිහාසයේ විද්‍යා ලෝකයේ සොයාගත්තා පරමාණුව කියන්නේ කේවල අංශුවක් නෙමෙයි න්‍යෂ්ටියක් වටා පරිබෙන්න අංශු රාශියකින් පරමාණුව නිර්මිත වෙලා තියෙනවා න්‍යෂ්ටිය හැදිලා තියෙන්නේ නියුට්‍රෝන ප්‍රෝටෝන කියන ධන අංශු වලින් ඉලෙක්ට්‍රෝන හැදිලා තියෙන්නේ ඍණ අංශු වලින් අංශු එතකොට දැන් විද්‍යාව කියනවා මේ පරමාණුවත් වෙනස් වෙනවා අංශුත් වෙනස් වෙනවා කියලා. නිමේෂයකින් වෙනස් වෙනවා කියලා. මං ඉක්මන් කරගෙන යන්නේ දැන්. එතකොට මීට ඉස්සර කිව්වා පරමාණුව වෙනස් වෙන්නේ නැහැ කියලා සදාකාලිකයි කියලා දැන් විද්‍යාව දියුණු වුණාට පස්සේ අද වෙනකොට කියනවා පරමාණුවත් කඩන්න පුළුවන් අංශුත් වෙනස් වෙනවා අනිත්‍යයි කියලා. එහෙනම් පරමාණු වලින් නිර්මාණය වෙලා තියෙන සකල විශ්වයේ හැම දෙයක්ම අනිත්‍යයි. බුදුහාමුදුරෝ දේශනා කළා ඥාතිවරුනි ලෝක විශ්ය අකින්තියයි කියලා. විශ්වය ගැන හොයල කෙලවරකටපත් වෙන්න බෑ කියලා. දැන් මොකද්ද කියන්නේ භෞතික විද්‍යාඥයන් තාරකා විද්‍යාඥයන්. ඒකත් මට පැය භාගයක් විතර ලස්සනට විස්තර කරන්න තියුණා විශ්වය ගැන අද විද්‍යාඥයෝ කියන ටික. නමුත් කාලය හරස් වෙනවා. උත්තරේ මං කියන්නම්. අද විද්‍යාඥයෝ කියනවා විශ්වය ගැන හොයන්ට හොයන්ට හොයාගත්ත කොටසට වඩා හොයන්ට බැරි වෙච්ච කොටස අප්‍රමාණයි කියන එක තාරකා විද්‍යාඥයන් විද්‍යාවෙන් ඔප් වෙනවා කියලා. එතකොට ලෝක විශ්ය අකින්තයයි කියන එක තාරකා විද්‍යාඥයන් අද පිළිගන්නවද? බුදුහාමුදුරෝ දේශනා කළා ඥාතිවරුනි සත්ත්ව විශ්ය අකින්තයයි කියලා. අප්‍රමාණ සත්ත්ව ලෝක තියෙනවායි කියලා. ආගම් වල උගන්වනවා සත්ත්ව ලෝක තුනක්. මොකද්ද? නිරයයි, මිනිස් ලෝකයයි, ස්වර්ග රාජ්‍යයයි. ඒවා සදාකාලිකයි. බුදුහාමුදුරෝ සර්වඥතා ඥාණයෙන් දේශනා කළා සත්ත්ව ලෝක අප්‍රමාණ තියෙනවා කියලා. දැන් තාරකා විද්‍යාඥයන් මොකද්ද කියන්නේ? තාරකා විද්‍යාඥයන්ගෙන් වැදගත් විද්‍යාඥෙක් තමයි ඥාතිවරුනි අයිසක් අසිමෝව්. එතුමා කියනවා අපරිමිත විශ්වයේ සත්ත්ව ලෝක 14 ලක්ෂයකට වඩා තියෙනවා කියලා. එංගලන්තයේ ජොබ්‍රල් බෑන් කියන ආයතනයේ ප්‍රධානියා කියනවා අපරිමිත විශ්වයේ සත්ත්ව ලෝක ගණිතයේ මේ මිනුම් ක්‍රමයකින් ඔය කියන්නේ 1.16 කියන සංඛ්‍යාවටත් වැඩි කියලා. ලංකාවේ ජීවත් වෙච්ච ශ්‍රේෂ්ඨ භෞතික විද්‍යාඥයෙක් තාරකා විද්‍යාඥයෙක් අපට අහිමි වුණා පහුගිය කාලේ කවුද? මහාචාර්ය සිරිල් පොන්නම්පෙරුම. උන්නේ මතක් කළා මේ
බටහිර ලෝකයා ග්‍රහලෝක තරණය සඳහා කෝටි ප්‍රකෝටි වියදම් කරන මුදල් අපතේ යෑමක් වෙන්නේ නැහැ. දැන් තාරකා විද්‍යාඥයෝ පිළිගන්නවා මිනිසාටත් වඩා දියුණු සත්‍යයන් ඉන්න ග්‍රහලෝක විශ්වයේ තියෙනවා කියලා. ඒ ග්‍රහලෝකයක් එක්ක සම්බන්ධයක් පවත්වන්න ලැබුණොත් අපේ දැනුම මීට වඩා හුඟක් ඉක්මනින් විනාශ කරගන්න දියුණු වෙන්න පුළුවන් කියලා. මේ මහ පොළොවේ සූර්යා කේන්ද්‍රය කරගෙන ඉන්නේ සූර්යාට තියෙන දුර ප්‍රමාණය අනුව කාලගුණික දේශගුණික වෙනස්කම් වෙනවා. ගර්ම කලාපික රටවල දේශගුණයේ වෙනයි. උතුරට නැගෙනහිරට යනකොට සියාම කලාපික වල ඍතු හතරක් ක්‍රමානුකූලව වෙනස් වෙනවා මාස 3න් 3ට. දෙවියන් වහන්සේ නෙමේ සූර්යාට තියෙන දුර ප්‍රමාණය අනුව සූර්යා පොළොව වටේ සූර්යා වටේ පොළොව ගමන් කරන චක්‍රයට අනුව කාලගුණික වෙනස්කම් වෙනවා. අද ඒක නවීන විද්‍යාවෙන් තහවුරු කරලා තිනවා කාලගුණ විද්‍යාව. එවගේම ඥාතිවරුනි භෞතික ලෝකයේ පැවැත්ම මහා පොළොව සෞරග්‍රහ මණ්ඩලයේ පැවැත්ම ඒක ධර්ම නියාම හේතුඵල චක්‍රය. අද ඒක භෞතික විද්‍යාව. සත්ව ජීවිතයේ පැවැත්ම මුල්බර කරගත්ත දෙවියන් වහන්සේලා දෙන්නයි. කවුද ඒ දෙන්නා? චිත්ත නියාම හේතුඵල චක්‍රයයි කර්ම නියාම හේතුඵල චක්‍රයයි. ওই දෙකෙන් චිත්ත නියාම හේතුඵල චක්‍රය අද නවීන විද්‍යාවෙන් අවුරුදු 200ක් මෑත තහවුරු කරලා තියෙනවා මනෝවිද්‍යාව. කර්ම විඤ්ඤාම හේතුඵල චක්‍රයේ විද්‍යාවට අහුනේ නෑ ඥාතිවරුනි. ඇයි? විද්‍යාවට ආගම් වලට අහුවෙන්නේ නෑ, භක්තියට ඇදහිල්ලට අහුවෙන්නේ නෑ ප්‍රත්‍යක්ෂය. නමුත් ප්‍රත්‍යක්ෂයට විද්‍යාවත් මුල් තැන දෙනවා, බුදුදහමත් මුල් තැන දෙනවා. ප්‍රත්‍යක්ෂයේ දෙආකාරයි, ඉන්ද්‍රිය ප්‍රත්‍යක්ෂය, අතීන්ද්‍රිය ප්‍රත්‍යක්ෂය. ඉන්ද්‍රිය ප්‍රත්‍යක්ෂය කියන්නේ ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් ශරීරයෙන් උපකරණ වලින් තාක්ෂණයට අහුවෙන දේවල් ඉන්ද්‍රිය ප්‍රත්‍යක්ෂය. ඒක විද්‍යාවට අහුවෙනවා. අතීන්ද්‍රිය ප්‍රත්‍යක්ෂය කියන්නේ භාවනා මගින් හිත දියුණු කරගෙන අදි මානසික ශක්ති ගොඩ නගාගෙන ලබන දැනුම. ඔය දිබ්බ චක්කු දිබ්බ සෝතේ ඉද්දිවිද කුබ්බේ නිවාසානුසති කර්මයේ පුනර්භවය වාගේ දේවල් මෑතක් වෙනකල් විද්‍යාවට අහුනේ නැහැ. නමුත් දැන් විද්‍යාවේ දොර කවුලක් විවෘත වුණා. බටහිර ලෝකේ පෙරා සයිකොලොජි කියලා පාරමනෝ විද්‍යාව. දැන් ඒකෙන් කර්මයක් පුනර්භවයක් දිබ්බ චක්කු ටෙලිපති ඒ සියල්ල දැන් ඔප්පියගෙන යනවා ඥාතිවරුනි. නූතන විද්‍යාත්මක තාක්ෂණයටත් මේක ප්‍රාතිහාර්යක් ඥාතිවරුනි. එනිසා විද්‍යාවෙන් කරන මං මතක් කරන්න අදහස් කළේ බුදුහාමුදුරන්ගේ ධර්මය නූතන විද්‍යාව දියුණු වෙන්න තර්ජනයක් අභියෝගයක් නෙමේ ආලෝකයක්. මම මේ වෙලාවේ මුළු රටටම මේ වෙලාවේ යෝජනාවක් කරනවා. බෞද්ධ කිතුණු ඉස්ලාම් හින්දු එවැගේම දේශන පාලන පක්ෂ නොඑක් දේවල් වලට සම්බන්ධ මගේ ඥාතීන්ද මොකද්ද යෝජනාව? බුදුහාමුදුරුවෝ මීට අවුරුදු 2550කට ඉස්සර ලෝකයේ හා සත්‍යය පිළිබඳ දේශනා කළ සද්ධර්මයේ පදනම් කරගත්ත බුදුහාමුදුරන්ගේ ධර්මයෙන් අද වෙනකොට ආගමකින් හෝ නූතන විද්‍යාවෙන් හෝ තාක්ෂණයෙන් හෝ ප්‍රතික්ෂේප කරලා තියෙන බොරු කරලා තියෙන එක බණපදයක් මට පෙන්වලා දෙන්න. අද වෙනකල් මේක කවුරුත් මේ අභියෝගේ බාරගත්තේ නැහැ. හොඳයි ඥාතිවරුනි, ඔබ හැම දිනාටම තිරුවන් සරණයි.